අයිබෝන් අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් බලන්නේ අලුත් දැනුමක් ලබා ගන්න, ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉතින් ඒක අපි අනිවාර්යෙන් ඉෂ්ට කරනවා. ඉතින් අදත් වැදගත් මාතෘකාවක් තමයි කතා කරන්නේ. එදිනෙදා ජීවිතේදී කතා කරන්න පුළුවන් දෙයක්. ඇත්තටම මේකෙදි leisure time activities කියලා කියන්නේ hobbies, විනෝදාංශ වගේ දේවල්. අපි නිකන් ඉන්න වෙලාවට, ඒ කියන්නේ අපේ නිදහස් වෙලාවට අපි කරන දේවල්. leisure time එක කියලා කියන්නේ අපේ නිදහසේ අපි ඉන්න time එක. ඉතින් ඒ වෙලාවට කරන දේවල් තමයි අපි කතා කරන්නේ. ඉතින් මේක නිතරම කතා කරන්න පුළුවන් දෙයක්. අපිට ගොඩක් ආස හිතෙන මාතෘකාවක් සහ present simple tense එක හොඳට පාවිච්චි කරන්න පුළුවන් මේකේ. ඒකත් තමයි මම මෙතන මේක දාගෙන තියෙන එක හේතුවක් ඇත්තටම. ඉතින් present simple tense එක එතකොට adverbs of frequency කියන්නේ ඔය සාමාන්‍යයෙන් සමහර වෙලාවට ඔය වගේ වචන එහෙම දාන්නත් පුළුවන් මේකට. ඉතින් ඒවත් දාලා අපි කතා කරලා බලමු කොහොමද මේ leisure time activities ගැන කතා කරන්න කියලා. ඉතාමත් වටින එකක්. ඔයාලා මේක බලලා මේක ඉගෙනගෙන තව එක්කෙනෙක් එක්ක conversation එකක්, dialogue එකක් ගොඩනගන්න බලන්න. කතා කරලා practice කරන්න බලන්න. තමන් විනෝදාංශය ගැන අඩුතරම නිකන් කියලා දාන්න. මොනවද කියන්නේ try කරන්න. ඉතින් ඊළඟට මම මේ dialogues ටිකකුත් ගේනවා. ඊළඟට අපි බලමු මේ කියන්නේ දෙබස් වගේ. ඉතින් මම ඇත්තටම උගන්වන්නේ මේ හරි දැනුමත් එක්ක, හරි theory එකත් එක්ක මේ තමන්ට වෙනස් කරගෙන උනත් කතා කරන්න පුළුවන්. තමන්ගේ අදහස් දාලා ඒක වාක්‍ය ගොඩනගන්න පුළුවන් ක්‍රම තමයි මම කතා කරන්නේ. ඉතින් එතකොට ඔයාලා මම මුලින් ඉඳන්ම කියලා දෙනවා සහ නිකම්ම මම කියන වාක්‍ය විතරක් පාඩම් කරගන්න කියලා එහෙම මම කියන්නේ. එතකොට වෙනස් වුණොත් කරගන්න බැරි වෙනවනේ. ඉතින් මේ වාක්‍යත් පාඩම් කරගන්න ඒකත් හොඳ දෙයක්. ඉතින් ඒ වාක්‍ය හැම කියලා දාන්න පුළුවන් විදිහට පාඩම් කරගන්න ඒකත් හොඳයි. සහ ඒවල වචන මාරු කරලා තමන්ට පුළුවන් දේවල් ටිකක් තමන්ගේ අදහස් එකතු කරන්න ඉගෙන ගන්න. ඉතින් වචන හැමත් දැන් අලුත් වචනත් මේකේ තියෙනවා. ඒවත් පුරුදු වෙන්න. ඉතින් එවනම් අපි මේක කරමු, ඉගෙන ගන්න බලමු. ඉතින් ඔයගොල්ලෝ subscribe කරන්න my channel එකට සහ අනිත් අයට recommend කරන්න, share කරන්න, like එකක් දාන්න. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ඔයගලන්ට හොඳයි කියලා හිතනවා නම් සහ ඔයගොල්ලෝ ඉගෙන ගත්ත දෙයක් තියෙනවා නම් comment එකක් දාන්න කොහොමද ඔයගලගේ අදහස කියලා. සහ මේ ඊළඟට කතා කරන්න ඕන දෙයක්, ඔයාලා දැනගන්න ඕන lesson එකක් ඔය තියෙනවා නම් ඒකත් කමෙන්ට් එකක් දාන්න. එතකොට මට ඒ ගැනත් වීඩියෝ එකක් හදන්න පුළුවන්. සහ ඒක මට උදව්වක් වෙනවා මේ ඉස්සරහට මේ channel එක කරගන්න සහ ඔයාලට අවශ්‍ය දේ දෙන්න. ඉතින් අතන මට ඕන එකම කරලා වැඩකුත් නැහැනේ. මේ ඉගෙන ගන්න අවශ්‍ය දේ මොකක්ද කියලා මට කියන්න. හරි. බලමු මේ common leisure time activities. ඒ කියන්නේ මේ සාමාන්‍යයෙන් common කියන්නේ පොදු කියන්නත් කියනවා, බහුලව තියෙන කියන්නත් කියනවා. ඉතින් බහුලව තියෙන leisure time activities set එකක් ගැන තමයි දැන් මම මේ කියන්නේ. හරි. බහුලව තියෙන ඒවා ටිකක් තමයි මේවා. හරිද? listening to music කියන එක. music අහන. හොඳද? සංගීතයට අහුම්කම් දෙන එක. හරි. ඊළඟට watching TV කියන එක. TV බලන එකත් මේ common එකක්, මේ බොහෝ දුරට මිනිස්සු කරන එකක්. හරි. දැන් ගොඩක් අය කරන එකක් ඉතින්. ඊළඟට watching movies බලන එක, films බලන එක. හරිද? home gardening කියන්නේ ගෙවතු වගා කරන ගෙදර මොනවා හරි පැල හිටවන එක, මේ එළවලු පළතුරු වගේ දේවල්. ඉතින් ඊළඟට reading books, පොත් කියවන එක. පොත් කියන එකත් ඉතාලම හොඳ leisure time activity එකක්. ඒක නම් ඇත්තට මේ තියෙන set එක හොඳ මේක කියලා ගන්නත් පුළුවන්. ඊළඟට making cake හදන එක. drawing කියන්නේත් හොඳ එකක්, චිත්‍ර අඳින එක. right. ඊළඟට collecting stamps කියන්නේ මුද්දර එකතු කරන එක. growing flowers, මල් වැවීම. හරි. ඉතින් ඔන්න ඔය වගේ තියෙනවා. තව ඊට අමතරව තවවත් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට කතා කරන්න ඕන දෙයක් තියෙනවනම් මෙන්න මේක තමයි මගේ එක මෙතන නෑ. මේ මගේ leisure time activity එක නෑ. මේක ගැන කතා කරන්න කොහොමද කියලා ඕගොල්ලන්ට ඕන කමෙන්ට් එකක් දාන්න. මම එතකොට ඒක ගැන වීඩියෝ එකක් හදාන්න. මොකද ඒක එන දිග එකක් වෙනවා. මේ set එකම දාගත්තා. අතර වෙන වෙනම ඒව ගැන මට හදලා වීඩියෝස් ටිකක් දාන්න පුළුවන්. ඉතින් ඒ set එක අතරේ මම අද කතා කරන්නේ මෙන්න මේ වගේ. මේ set එක listening to music අහන එකයි, watching films බලන එකයි, watching movies බලන එකයි. ඉතින් ওই set එක ගැන තමයි දැන් කතා කරන්නේ. හරිද? අපි ඒක ගැන බලමු. ඒක ගැන මොනවද අපිට කියන්න තියෙන්නේ කියලා. right. දැන් අපි leisure time activities ගැන කියන්න ගත්තාම එකපාරම මෙන්න මේකයි කියලා දාගෙන යන්නේ නැහැ. අපි කතා කරද්දී ඉතින් මොකක් හරි flow එකක් තියෙනවා, natural වෙන්නත් එපා. මම මේ කොහේ හරි කතාවක් පවත්වන්න නෙමෙයි කියන්නේ. හොඳේ. කවුරු හරි කතා කරනවා වගේම යාළුවෙක් හරි ඉතින් අපි කියන්න බෑ I have a few leisure time activities. මට leisure time activities කීපයක් තියෙනවා කියන්නේ. හරිද? few කියන්නේ දෙක තුනක්, කීපයක් ඔය අදහසක්. ඒතර ඉතින් තියෙනවා කියන්නත් එපා. right.
ඉතින් මම සරල වාක්‍යයක් කියනවා. I listen to music. I listen to music කියලා කියන්නේ මම මියුසික් අහනවා කියන එක. හරිද? සංගීතය හුඟක් දෙනවා කියන. ඉතින් එතන I කියන එක ඔයා දන්න දැන් present simple tense නේද බෑනේ. මොකද leisure time activities කියන්නේ කොහොමත් කරන දේවල් නේ ආය කරන දේවල්. පුරුද්දක් හැටියට කරන දේවල්. ඉතින් පුරුද්දක් හැටියට කරන දේවල් කතා කරන්නේ present simple tense එකෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ present simple tense එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකත් බලන්න මම මේ මගේ channel එකේ ඒ videos තියෙනවා. මම ඒකත් මේ description එකේ දාලා තියන්නම්. present simple tense වලට ඒකේ බේසික් එකත් මම කියලා දීලා තියෙනවා. ඉතින් ඒක බැලුවොත් අනිවාර්යෙන් ඕන කෙනෙකුට තේරෙනවා. හරි. ඉතින් ඒකින්ද I කියන එක බහුවචන පැත්තට මේකේ present simple එකේ ගන්නේ හොඳ. I සහ බහුවචන ගත්තාම ක්‍රියාපදේ ඒ තියෙන විදිහටම එනවා. නිකම්ම listen නම් listen infinitive විදිහටම එනවා. ක්‍රියාපදේ නිකම්ම එනවා. හරි. ක්‍රියාපදයකට s එකක් එහෙම එන්නේ නැහැ. හොඳ. ක්‍රියාපදයකට s එකක් කරන subject එක ඒක වචනොත්. ඒ කියන්නේ කරන කෙනා ඒක වචනොත්. ඒතර I කියන එක වැටෙන I සහ බහුවචන වලට subject එක නිකම්ම තියෙන විදිහටම එනවා. I listen to music. right. මම මියුසික් අහනවා කියන්නේ I love music. මම මියුසික් වලට ආසයි. love කියන්නේ ආදරය කියනවා. මොකද මේ වගේ අවස්ථාවල love කියලා කියන්නේ මොන හරි දෙයකට ගොඩක් ආසයි කියන එක. හරි. I love music කියන්නේ මියුසික් වලට මම ආසයි කියන එක. ඊළඟට special කියන්නේ විශේෂයෙන්ම music relaxes my mind. music මගේ මනස relax කරනවා. දැන් බලන්න relax කරනවා කියන එකේ ක්‍රියාපදයක්. ඒතර music කියන්නේ ඒක වචනයක් නිසා relaxes කියලායි දාන්නේ. හරිද? මොකද ක්‍රියාපදයකට s එකක් කියනවා. වෙබ් එක මොනවාද ඔයාලා දන්නවා මේ මෙතන තියෙන මේ සබ්ජෙක්ට් එක මේ තියෙන සබ්ජෙක්ට් එකනේ වාක්‍ය කර්තෘ. ඉතින් කර්තෘ මේ ඒකවචන වුණාම ක්‍රියාපදයකට s එකක් එනවනේ. ඒතර music relaxes my mind කියන්නේ ඒක. මගේ මනස සැහැල්ලු කරනවා. රිලැක්ස් කරනවා. music. හරිද? ඊළඟට sometimes I close my eyes. සමහර වෙලාවට මම මගේ ඇස් වහනවා. and enjoy my favorite music. ඒ කියන්නේ enjoy කරනවා කියන්නේ මගේ favorite music එක enjoy කරනවා රස විඳිනවා ඒ වගේ දෙයක්. ඉතින් එතකොට මම සමහර වෙලාවට මම ඇස් වහගෙන මගේ ආසම music එක රස විඳිනවා. ඒක තමයි මේකේ කතාව. හරි. sometimes කියන්නේ සමහර වෙලාවට කියන එක. හරි. I have an amazing playlist. මං ගාව තියෙනවා amazing playlist එකක්. නියම playlist එකක්. playlist එකක් කියලා කියන්නේ මේ සින්දු ලිස්ට් එක. සින්දු වල මියුසික් කරලා තියෙන මේ ලිස්ට් එක. කොහේ හරි ඉන්ටර්නෙට් එකේ වෙන්න පුළුවන්, ඔන්ලයින් වෙන්න පුළුවන්, ෆෝන් එකේ වෙන්න පුළුවන්. ඉතින් මේ සෙට් එකකට මේ ලිස්ට් එකට ප්ලේලිස්ට් එකක් කියලා කියනවා. හරිද? I have මං ගාව තියෙනවා කියන එකනේ. an amazing කියලා කියන්නේ තාම නියම ලස්සන මරු ඔය වගේ. එතකොට and දාන්නේ මොකද දන්නවද? amazing කියන එක පටන් ගන්නෙ vowel sound එකකින්නේ. එතකොට ඉතින් දාන්නේ දැම්මත් ඉතින් කියන එකේ තේරුම තමයි මෙතන තියෙන්නේ. ඉතින් and දාන්නේ අරක මේ vowel sound එකකින් පටන් ගන්න ඉතින්. හරි. vowel sound එක කියන්නේ ස්වර ශබ්ද. ස්වර ශබ්දයකින් පටන් ගන්නකොට and දාලා දෙනවා. අපි උදාහරණයකට an apple, an orange, an umbrella ඔය වගේ කියන්නේ. ඉතින් ඒ වගේ තමයි. an amazing playlist. I have an amazing playlist. මොනෝමයි කියන්නේ. නියම playlist එකක් තියෙනවා. හරි. My favorite singer is Clarence Vijayawardena. My favorite singer මම ආසම ගායකයා Clarence Vijayawardena කියන එක. හරිද? right. මගේ ආසම ගායකයා Clarence Vijayawardena කියන තේරුම තමයි මෙතන තියෙන්නේ. right. But I listen නමුත් මම අහනවා to songs සින්දු අහනවා of new singers too. අලුත් ගායකයින්ගේ සින්දුත් මම අහනවා කියන එක. But I listen to the songs of new singers too. So මේක මේ වගේ දැන් පාඩම් කරගන්නවා. දැන් කට පාඩම් කරගත්තත් කමන්නේ. කට පාඩම් කරලා කියන්න පුරුදු වෙන්න. දැන් ඔයාගේ මේ දැන් මේක ගොඩක් අය කරන මේ leisure time activity එකන්නේ. ඉතින් මේක මේ විදිහට කියන්න පුළුවන්. දැන් ඔය ඕනනම් මේක දැන් ඔය මේ O level වගේ ලියන ළමයිට රචනාවටත් මේ වගේ කරන්න පුළුවන්. ඉතින් ඒක මම දැකලා තියෙනවා. ඒක ළමයින්ට ඊළඟ papers එකෙන් බලනකොට මේ ප්‍රශ්න ගොඩක් ඇවිල්ලා තියෙනවා. මේ වගේ ප්‍රශ්න leisure time activities my hobbies ඔහොම කියලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් ළමයින්ට දෙනවා. ඉතින් මේක ප්‍රැක්ටිස් කරන්නත් එක්ක තමයි දෙන්නේ. ප්‍රසන් සිම්පල් එක පුළුවන්ද කියලා බලන්නත් පුළුවන්. එතකොට ඒකත් එක්ක ඉතින් මේවා ඉතින් අපිට නිතරම කතා කරන්න පුළුවන්. I listen to the songs of new singers too. අලුත් ගායකයින්ගේ සින්දුත් මම අහනවා කියන එක. ඉතින් මේවා ප්‍රැක්ටිස් කරගෙන කතා කරන්න. හරිද? එතකොට තමයි පුරුදු වෙන්නේ. Right. I watch music videos on YouTube in the evening. I watch music videos. මම music videos බලනවා. watch කියන්නේ බලනවානේ. I watch. මම බලනවා music videos on YouTube in the evening. හවසට මම YouTube videos බලනවා කියන එක. I work during the day. මම දවසේ වැඩ කරනවා. දවස පුරා වැඩ කරනවා. දවස අතරතුර වැඩ කරනවා කියන්නේ. හරි. I work during the day.
I do my leisure time activities in the evening and on weekends. I do my leisure time activities. මම මගේ leisure time activities කරනවා in the evening and on weekends. හවසට සහ weekends වල මම මගේ leisure time activities කරනවා. do කියන්නේ කරනවා. I do. මෙතන තමයි ක්‍රියාපදය. හොඳයි. do කියන එක තමයි මෙතන ක්‍රියාපදය. I කියන එක තමයි subject එක. I do my leisure time activities in the evening. මේවා මම හිතන්නේ ඔයගොල්ලෝ කෑලි කෑලි තේරුම් ගන්න. in the evening කියන්නේ හවසට. and on the weekends කියන්නේ weekends වල. weekends කියන්නේ සතියන්ත. ඒක සෙන්සුරාදේද? I usually watch one or two movies on the weekends. I usually watch කියන්නේ මම සාමාන්‍යයෙන් බලනවා one or two movies. movies එකක් හරි දෙකක් හරි බලනවා. එකක් නැත්නම් දෙකක් බලනවා on the weekends. හරි. ඒ කියන්නේ මූවි එකක් දෙකක් බලනවා weekends වල. මේ ෆිල්ම් එකක් දෙකක් බලනවා සතියන්තේ කියන්නේ. usually කියන්නේ සාමාන්‍යයෙන් කියන්නේ. හරි. I always watch English movies. මම හැමතිස්සෙම බලන්නේ English movies. මම හැමතිස්සෙම බලන්නේ ඉංග්‍රීසි චිත්‍රපට කියන්නේ. I always watch English movies. I enjoy them and I learn English with them. I enjoy them කියන්නේ මම ඒවා රස විඳිනවා. ආසාවෙන් බලනවා ඒ වගේ දෙයක්. I learn English with them. මම ඒකෙන් ඉගෙන ගන්නවා. I learn කියන්නේ මම ඉගෙන ගන්නවා English with them. ඒ වලින් මම ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියන්නේ. දැන් ඔතන හරියට සාමාන්‍යයෙන් with කියන එක තමයි මෙතන හරිය කවුරු හරි දැම්මොත් අය from මේවා තිබ්බට ඒක වරදක් නැහැ හරි. මම කියන්නේ මේකයි කතා කරන්න පුරුදු වෙන්න. දැන් මේ අතරේ වචන මැද වචන වැරදුනා වචන එකක් දැන් මාරුණා කියලා නතර කරන්න එපා. මොකද හැම එකම ඔක්කොම ටික එකපාර ඉගෙන කතා කරන්න හිටියොත් එමේ ඒක කවදාවත් වෙන්නේ මේ එකක් දැක්ක මගේ ඇරලා වැරදිලා ඒක කවන්නේ නැහැ. එහෙම තියාගෙන කතා කරන්න. ඉතින් දැකලා තියෙන හොඳට ලොකු තැන්වල ඉංග්‍රීසි කතා කරන්න වුණොත් ඒක වරද්ද. ඒක එච්චර අවුලකුත් නැහැ. මේ ඉතින් ඒගොල්ලන් කොන්ෆිඩන්ස් එකත් එක්ක කතා කරන්න පුළුවන්. කියන්නේ බය නැහැනේ. බය නැති එක තමයි තියෙන්නේ. හරිද? ඉතින් ඔයාලා දැන් බය වෙලා මුලින්ම බය වෙලා කතා කරන්න නැතුව ඉඳලා වැඩේ සෞතු කරගත්තොත් දිගටම බැරිලා. හරි. Sometimes I download movies on the internet. සමහර වෙලාවට මම download කරනවා films, movies download කරනවා, චිත්‍රපටි download කරනවා on the internet. internet එකේ තියෙන film download කරනවා කියන එක. On some days, සමහර දවස් වලට I watch TV in the evening. සමහර දවස් වල I watch TV in the evening. මම TV බලනවා හවසට කියන්නේ. හරි. මෙතන evening කිව්වහම මෙහෙමයි. evening කියන්නේ මේ හවස 4 5ට එකම නෙමෙයි. හරි. රැය වෙනකම්ම evening කියලා තමයි තියෙන්නේ. හරි. සාමාන්‍යයෙන් අපි රැය TV බලන්නේ. ඒක අපි හිතන රැය කියලා කිව්වට දැන් ඉංග්‍රීසි වලින් සාමාන්‍ය උතන evening කතාව තමයි කියන්නේ. හරි. I don't watch mega teledramas. මම බලන්නේ I don't කියන්නේ කරන්නේ නැහැ කියන්නේ. I don't watch mega teledramas. මම mega teledramas බලන්නේ නැහැ. හරි. But I enjoy some programs and cricket matches. I enjoy කියන්නේ මම බලනවා මම රස විඳිනවා කියන එකයි some programs. සමහර programs and cricket matches. සමහර programs and cricket matches මම බලනවා කියන එක තමයි මේකෙන් අදහස් කරන්නේ. මේ enjoy කියලා වචනේ ගොඩක් තැන්වල පාවිච්චි වෙනවා. හරි. ඇත්තටම විනෝද වෙනවා කියන්නත් enjoy කියනවා. ඊළඟට මොනවා හරි දෙයක් රස විඳිනවා කියන්නත් enjoy කියනවා. මොනවා හරි දෙයක් සතුටින් කරනවා කියන්නත් enjoy කියලා කියනවා. කවුරු කිව්වොත් I enjoy my job කියලා ඒකෙන් අදහස් වෙන්නේ job එක සන්තෝෂෙන් කරනවා කියන එක. I enjoy breakfast කියලා කිව්වොත් ඒ කියන්නේ breakfast එක කනවා. කෑම ගන්නවා කියන එක. හරි. ඊළඟට මොනවා හරි දෙයක් පහසුකමක් භුක්ති විඳිනවා වගේ වුණාම ඒකට enjoy කියන වචනේ කියනවා. දැන් we enjoy facilities, we enjoy some advantages ඔය වගේ කියලා කියන්න පුළුවන්. we enjoy freedom. හරි. ඒ වගේ. I watch news daily. මම දිනපතා news බලනවා. daily කියන්නේ දිනපතා කියන එක. හරි. I watch news කියලා කිව්වොත් එතනින් එන්නේ මම news බලනවා. I watch news daily කිව්වොත් ඒ කියන්නේ දිනපතා news බලනවා කියන එක. But I don't spend too much time watching TV. But I don't spend කියන්නේ මම ගත කරන්නේ too much time. Too much time මම වැය කරන්නේ watching TV. මෙතන මේ watching TV කියන එක ඔයාලා දැක්කට ඒක මේ ප්‍රධාන ක්‍රියාපදේ නෙමෙයි. හොඳේ මේ ing form එකක් තියෙනවා මෙතන. දැන් මෙතන කියන්නේ TV බලමින් කියන එක. හරිද? මේ ප්‍රධාන ක්‍රියාපදේ වෙන්නේ මෙතන මේ spend කියන එක. මේක තමයි ප්‍රධාන ක්‍රියාපදේ වෙන්නේ spend. I don't spend
too much time watching TV. මං TV බල ගොඩක් වෙලා ගත කරන්නේ නැහැ කියන එක. හරිද? අතන watching TV කියන අදහසෙන් TV බල කියන එකයි. My time is so valuable. My time මගේ වෙලාව මගේ කාලේ ගොඩක් වටිනවා. valuable කියන්නේ වටිනවා කියන එක. හරිද? My time is so valuable. I always try to make maximum use of my time. I always try to make use කියලා කියන්නේ make use of කියන එකෙන් තේරුම වෙන්නේ මොන හරි දෙයකින් ප්‍රයෝජන ගන්නවා. හරිද? දැන් මෙතන maximum අයින් කරලා ගන්නකො. එහෙම make use of my time කියන්නේ මගේ time එකේ ප්‍රයෝජනය ගන්නවා කියන එක. make use of my time. I always කියන මම හැමතිස්සෙම try කරනවා. මොනවද try කරන්නේ? to make use කරන්න. ඒ කියන්නේ උපරිම ප්‍රයෝජන ගන්න. දැන් මෙතන උපරිම කියන්නේ maximum දාන්න පුළුවන්. maximum කියන්නේ උපරිම. ඒතර I always try to make maximum use of my time. මගේ කාලේ උපරිම ප්‍රයෝජන ගන්න මම හැමතිස්සෙම try කරනවා කියන්නේ. හරිද? මෙතන ප්‍රධාන ක්‍රියාපදේ වෙන්නේ try කියන එක. හරිද? I always try. මම හැමතිස්සෙම try කරනවා to make maximum use of my time. මගේ time එකේ උපරිම ප්‍රයෝජන ගන්න මම හැමතිස්සෙම try කරනවා කියන එක. I enjoy my work and engage in my leisure time activities to unwind. I enjoy my work. මම වැඩ කරනවා සතුටින්. and engage වෙනවා කියලා කියන්නේ මොන හරි දෙයක නිරත වෙනවා. හරිද? නිරත වෙනවා, නියුක්ත වෙනවා ඔය වගේ දේ. හරිද? engage වෙනවා. I engage in my leisure time activities. මගේ leisure time activities වල මම නිරත වෙනවා to unwind. unwind කියලා කියන්නේ වැඩ කරලා මහන්සිලා ඉන්නකොට ඒක එතනින් relax වෙනවට. හරිද? ඒක අමතක කරලා කියන්නේ ඒ වැඩ නතර කරලා අන්තිමට දවස් අවසානයේ රිලැක්ස් වෙන එකට අන්වයින්ඩ් කියලා කියනවා. දැන් ඒක මතක තියාගන්න නිකන්. වයින්ඩ් කියලා කියන්නේ මොන හරි දෙයක් තදට ඔතනවටනේ වයින්ඩ් කරනවා කියලා කියන්නේ. අන්වයින්ඩ් කියන්නේ දිගහැරනවා වෙන්න ඕනේ. එතකොට ඉතින් ඇත්තට මෙතන දිගහැරිල්ල නෙමෙයි මේ වචනේ පාවිච්චි වෙන්නේ අර රිලැක්ස් වෙනවා කියන එකට. අන්වයින්ඩ්. හරිද? I really enjoy and love my leisure time activities. I enjoy කියලා කියන්නේ මම එන්ජොයි කරනවා රස විඳිනවා මම තම සතුටින් කරනවා කියන එක. ඊළඟට රියලි කියන්නේ ඇත්තටම. හරිද? මම ඇත්තටම එන්ජොයි කරනවා and love කියන්නේ ආසයි. my leisure time activities මගේ leisure time activities වලට මම හරි ආසයි කියන්නේ. හරිද? I enjoy කියලා කියන්නේ මොකක් හරි දෙයක් ආසාවෙන් කරනවා සතුටින් කරනවා ඒ වගේ. I really enjoy and love my leisure time activities. ඉතින් ඔය බේසික්ම වාක්‍ය ටිකක් ඇත්තටම තියෙන. දැන් ඔය මැද්දට එක එකව දාන්න ඕන. හොඳද? ඉතින් ඔයගලන්ට හිතන ඒවා ඒ මැද්දට දාලා කතා කරන්න. I watch news daily. ඔයාලා දාන්න පුළුවන් මෙතන වාගේ favorite channel එක මොකද්ද? මේ channel එකේ මම බලන්නේ. For example I don't watch news on රූපවාහිනී. I don't watch news on IT. ඔහොම කියලා කියන්නේ. Right? There are many things you can add. ඔයාලට එක දේවල් add කරන්න පුළුවන්. And my favorite program is right? Favorite program is Doramadala. My favorite program is Doramadala, and I learn a lot of things with that. Then දැන් මේක වෙන දිග ලොකු මේ ලොකු පරාසය ගැන මාතෘකාවක් මම ගත්තේ. ඉතින් දැන් ඔය කෙටි කරලා බොහොම මේ සාන්ද්‍ර කරලා තියෙන්නේ. ඉතින් ඕගලන්ට පුළුවන් මේක මැද්දට තව ඒවා දාලා මේක දිගට ඇදලා ගන්න. හොඳයි. ඉතින් එහෙම try කරන්න කමෙන්ට් එකක් දාන්න ඕන ඕගොල්ලෝට හිතෙන වාක්‍ය එහෙම මේව කරලා. ඉතින් අපි ඒකත් බලමු. ඉතින් ඔයගොල්ලෝ මේක ඉවරනකම් බැලුවා නම් thank you. And you can like my video, comment, share and subscribe, and that is going to be great support for me to make more videos and give the content that you require. ඔයාලට ඕගොල්ලන්ට ඕන වෙන content දෙන්න මට ඒක ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් thank you for watching and see you in the next video. Okay.